හරි යාළුවනේ, අද වීඩියෝ එක කතා කරන්න ඔයගොල්ලන්ට මේ පේනවා වගේ ඔයගොල්ලෝගේ ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක හරි ඔයගොල්ලෝගේ PC එකේ ස්ක්‍රීන් එක හරි ඔයගොල්ලෝගේ TV එකට හරි තවත් ඔයගොල්ලෝගේ මොනිටර් එකට හරි ගන්නේ කොහොමද කියලා වීඩියෝ එකට යන්න කලින් මතක පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා. එහෙනම් අපි වීඩියෝ එක දාන කරයන් වීඩියෝ එකට. 888 එක beat එක fire tech world එකෙන් එනවා higher and higher I vibe එක track එක. හරි යාළුවනේ, ඉතින් අපිට මේ වගේ HDMI cable එකක් ඕන වෙනවා. ඉතින් අපිට ඉස්සෙල්ලාම කරගන්න තියෙන ඉතින් මේ HDMI cable එක පැත්තක් මේ විදිහට TV එකට කනෙක්ට් කරගන්න. ඊට පස්සේ කේබල් එකේ අනිත් පැත්තත් ඉතින් මේ විදිහට ඔයගොල්ලෝගේ ලැප්ටොප් එකට කනෙක්ට් කරගන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඉතින් මේ විදිහට ඔයගොල්ලෝගේ TV එකේ ඒක ඉතින් එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට ඔයගොල්ලෝගේ ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක ඉතින් කෙලින්ම TV එකට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි බොයිස්, ඉතින් මම මේකෙන් කරන්න පුළුවන් තව වැඩ කෑල්ලක් පෙන්නන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේක එබුවාම පළවෙනි එක තියෙනවා. ඉතින් පළවෙනි එකෙන් වෙන්නේ ඔයගොල්ලෝගේ ලැප්ටොප් එකේ විතරයි ස්ක්‍රීන් එක පේන්නේ. දෙවෙනි එකේ ඉතින් ඔයගොල්ලෝගේ ලැප්ටොප් එකේ කරන එක TV එකේ පේනවා. තුන්වෙනි එකේ ඉතින් ලැප්ටොප් එකයි ඔයාගේ TV එකේ අතර මවුස් එක එහෙ මෙහෙ යනවා. අවසාන එකේ ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයාගේ TV එකේ විතරයි පේන්නේ ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක ඔෆ් වෙනවා. වීඩියෝ එක අඩුපාඩු එහෙම දේ පහළ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නත් අමතක කරන්න එපා. එහෙනම් අද නම් මම යනවා ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා. 888 එක beat එක fire tech world එකෙන් එනවා higher and higher I vibe එක track එක wire subscribe කරලා හිටවා that's my desire. 888 එක beat එක fire tech world එකෙන් එනවා higher and higher I vibe එක track එක wire subscribe කරලා හිටවා that's my desire..